ආයුබෝවන් හැමෝටම මේ පාඩමෙන් ඔබට අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ සංස්කෘත භාෂාවේ සංස්කෘත අක්ෂරවලට විශේෂයෙන්ම ව්‍යංජන අක්ෂරවලට ස්වර අක්ෂර එකතු කරන ආකාරය. උදාහරණයක් විදිහට අක්ෂර මාලාවේ අපිට හමු වෙන ව්‍යංජන අක්ෂර කොටසේ පළමුවෙනි අකුර කයන්න, එහෙම නැත්නම් හල් කයන්න. හල් කයන්නට ස්වර 14 එකතු කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් ඔබට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ ආකාරයට අපිට පුළුවන් හල් කයන්නට අයන්න එකතු කරගෙන කයන්න හදාගන්න. හල් කයන්නට ආයන්න එකතු කරගෙන කායන්න හදාගන්න පුළුවන්කම තියෙනවා. හල් කයන්නට ඉයන්න එකතු කරලා කියන්න හදාගන්න පුළුවන්. එවගේම හල් කයන්නට ඊයන්න එකතු කරලා කීයන්න හදාගන්න පුළුවන්. හල් කයන්නට උයන්න එකතු කරලා කුයන්න හදාගන්න පුළුවන්. හල් කයන්නට ඌයන්න එකතු කරලා කූයන්න හදාගන්න පුළුවන්. හල් කයන්නට ඉරු යන්න එකතු කරලා කෘ යන්න හදාගන්න පුළුවන්. හල් කයන්නට ඉරු යන්න එකතු කරලා කෘ යන්න හදාගන්න පුළුවන්. මේකෙදී අකුරට එකතු වෙන ස්පිලි පාපිලි ඇලපිලි වගේ දේවල් මම රතු පාටින් සලකුණු කරනවා. එතකොට ඔබට හඳුනා ගන්න පහසුයි. අල් කයන්නට ඉලු යන්න එකතු කරලා ක්ලු යන්න හදාගන්න. ඇත්තටම මේ ඉලු කියන අක්ෂර දෙක වර්තමාන කාලේ සංස්කෘත භාෂාව භාවිත වන ಭಾರತයේ විවිධ පළාත්වල විවිධ විෂය ක්ෂේත්‍රවලදී දකින්නට ලැබෙන ඉතාමත් දුර්ලභ විදිහට, නමුත් ඉපැරණි ග්‍රන්ථවලදී අපිට මේ ඉලුකාරය දැක ගන්න පුළුවන්කම තිබෙනවා. මේ විදිහට හල් කයන්නට ඉලු යන්න එකතු කරගෙන ක්ලූ යන්න හදාගන්න පුළුවන්කම තිබෙනවා. ඒ වගේම හල් කයන්නට එයන්න එකතු කරලා කේ යන්න හදාගන්න පුළුවන්කම තිබෙනවා. හල් කයන්නට අයි යන්න එකතු කරලා අපිට පුළුවන් කයි කියන අකුර හදාගන්න. හල් කයන්නට ඔයන්න එකතු කරලා අපිට පුළුවන් හදාගන්න කෝ යන්න.
වගේම හල් කයන්නට අව් යන්න එකතු කරලා අපිට පුළුවන් හදාගන්න කව් යන්න. මේ විදිහට ස්වර 14ම අපිට හැම ව්‍යංජන අක්ෂරයකටම එකතු කරන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් මේ විදිහට ස්වර අක්ෂර එකතු කරන ආකාරය ඉගෙන ගන්න.